මට තියෙනවා ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ තමයි අපේ මේ ප්‍රජාව දිහා බැලුවම අපිට නෑ ක්වොලිටි ලීඩර්ස්ලා නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මේ දේශපාලනේ තියෙන ලොකුම ප්‍රශ්නේ. කියන හොඳ ගුණාත්මක තරමුල්ල තලමේතුංගල ඉල්ලාද ප්‍රශ්න වලදී ඉරිදී. දැන් අපි ගත්තොත් දේශපාලඥයන් ගැන මේ සමාජයේ කතිකාව තාම හොඳ මට්ටමක නෙමෙයි තියෙන්නේ. හැම දේශපාලඥයම දැක්කම වංචාව, දූෂණය ඒව ගැන තමයි චෝදනාවල් තියෙන්නේ.